ව්‍යවසායකත්ව උදානය 2025 අද ජූනි මාසේ 28 වෙනිදා. ඒ කියන්නේ මේ වෙළඳ ප්‍රදර්ශනයේ දෙවන දවස විදිහට තමයි අපි ඔබත් සමග මේ සම්බන්ධ වන්නේ. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කුඩා සහ මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ගේ විතරක් නෙමෙයි, පාසල් දූ දරුවන්ගේ පවා දක්ෂතා ඔප්නංවා ගන්නට මේ කදිම තෝතැන්නක් බවට පත් වී හමාරයි. සඳහන් කරනවා නම් ඊයේ දවසේ වගේම අද දවසෙත් දිවා කාලය පුරාම ඔබව වර්ණවත් කරන්නට, සංගීතයෙන් රසවත් කරන්නට ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රමුඛතම පාසල් රැසක් බලාගෙන ඉන්නවා. ඒ වගේමයි විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි ඔබට ඔබගේ ව්‍යාපාරයේ ඩිජිටල් තාක්ෂණය ඔස්සේ ඔප්නංවා ගන්නට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ සඳහා අවශ්‍ය සියලුම ලියකියවිලි, නීති රීති රෙගුලාසි පිළිබඳව දැනුවත් කරන්නටත් අපි මෙම ස්ථානයේදී සූදානම් වෙලා ඉන්නවා. ඒ විතරක් නෙමෙයි, ඔබගේ ව්‍යාපාර අදහස හොඳම ව්‍යාපාර අදහසක් බවට පත් කරන්නට අපි අපේ පුළුවන් උපරිම උත්සාහයන් ලබා දෙන බවත් විශේෂයෙන්ම සඳහන් කළ යුතු වෙනවා. ඒ වගේමයි ඊයේ දවසේ වගේම අද දවසේත් මේ වන විටත් වැල නොකැඩී විශාල ජනකායක් මේ ව්‍යවසායකත්ව උදානය සමගින් සම්බන්ධ වෙන බව අපි මතක් කළ යුතුයි. අද උදෑසන 9 සිට අද රාත්‍රී 8 දක්වාම මේ ප්‍රදර්ශනය විවෘතයි. ඒ නිසාම ඔබ තවමත් ප්‍රමාද නැහැ. ඉක්මනට පැමිණෙන්න ගම්පහ නගර සභා ක්‍රීඩා පිටියට.